ඉතින් මම අද ඔයාලට උදේ ආහාරයට තේ වේලාවට ස්නැක් එකකට ගොඩක් රසට මෘදු මෙලෙක් ලෙමන් බ්ලූබෙරි මෆින් හදන හැටි අරගෙන ආවා. අපි එහෙනම් මේ මෘදු මෙලෙක් ලෙමන් බ්ලූබෙරි මෆින් ගොඩක් රසට හදාගන්න අවශ්‍ය කරන්නේ මොනවද කියලා බලමු. පිටි, බේකින් පවුඩර්, සීනි, බ්ලූබෙරි, ලෙමන් ගෙඩියක සෙස්ට් එකක් ජූස් උත් අරගන්න අරන් තියෙනවා. මෙතන ලොකු ලෙමන් ගෙඩියක් අරගෙන තියෙන්නේ. ෆ්‍රෙෂ් මිල්ක්, ලුණු, එළවලු තෙල්, මෙල්ටඩ් බටර්, බිත්තර, වැනිලා, ප්ලේන් යෝගට් අරගත්තා. ඒ වගේම ටොපින් එකට ක්‍රම්ස් හදන්න පාන් පිටි, සීනි, බටර්, ලුණු අරගන්නවා. ඉස්සෙල්ලාම ක්‍රම් ටික හදන්න බෝල් එකකට සීනි ටිකත් පිටි ටිකත් එකතු කරනවා. ලුණු පිංච් එකක් එකතු කරනවා. බටර්, කෝල් බටර් අරගෙන තියෙන කෝල් බටර් හොඳට හීනියට කෑලි කපනවා. කෑලි කපපු කෝල් බටර් ටික පිටි මිශ්‍රණයට දානවා. අත හොඳින් හොදලා අතින් මිශ්‍ර කරලා ක්‍රම්ස් හදනවා. මෆින් ට්‍රේ එකට මෆින් කප් ටිකක් දාලා අරගත්තා. පිටි එකට බේකින් පවුඩර් දානවා. ලුණු දානවා. බේකින් පවුඩර් ලුණු මේ වගේ විස්ක් කරනවා. මේ වගේ ටිකක් විස්ක් කරලා සීනි ටික දානවා. සීනි ටික දාලා හොඳින් විස්ක් කරනවා. මේ විස්ක් කරපු පිටි මිශ්‍රණේ මේසෙ හැන්දක් විස්ක් කරපු පිටි මිශ්‍රණයෙන් පිටි මේස හැන්දක් බ්ලූබෙරි ටිකට දාලා බ්ලූබෙරි ටිකේ හොඳට පිටි තවරනවා. මේ විදිහට පිටි තවරපුවාම මෆින් කප් එකට බ්ලූබෙරි දාපුවාම බ්ලූබෙරි ටික යට හිටින්නේ නැතුව මෆින් එක පුරාම විහිදිලා හිටිනවා. ෆ්‍රෙෂ් මිල්ක් එකට බිත්තර එකතු කරනවා. oven එක ෆැරන්හයිට් 400ට එහෙම නැත්නම් සෙල්සියස් 204ට ප්‍රීහීට් වෙන්න තියෙනවා. ෆ්‍රෙෂ් මිල්ක් එකට බිත්තර එකතු කරලා හොඳින් විස්ක් කරනවා. ප්ලේන් යෝගට් ටිකක් දානවා. මිශ්‍ර කරනවා. ලෙමන් ගෙඩියේ සෙස්ට් එක ග්‍රේට් කරනවා. ලෙමන් ගෙඩිය කපලා ලෙමන් ගෙඩියේ ජූස් එකතු කරනවා.
ලෙමන් ගෙඩිය යට තියෙන්න පුළුවන් හින්දා ස්ට්‍රේන් එකකින් පෙරලා ජූස් ටික එකතු කරනවා. ලෙමන් ජූස් ටික එකතු කරලා හොඳින් මිශ්‍ර කරනවා. ඒ වගේම මෙල්ටඩ් බටර් ටිකත් එළවලු තෙල් ටිකක් දානවා. දියර මිශ්‍රණයට වැනිලා තේ හැන්දක් එකතු කරනවා. හොඳින් මිශ්‍ර කරනවා. දියර මිශ්‍රණය පිටි මිශ්‍රණයට දානවා. ස්පැචුලා එකකින් මිශ්‍ර කරනවා. බැටර් එක හොඳින් මිශ්‍ර වුණාට පස්සේ අන්තිමට පිටි තවරපු බ්ලූබෙරි ටික එකතු කරනවා. ඉතින් මම ඔයාලට අර කලින් කිව්වා වගේ මේ වගේ පිටි තවරලා බ්ලූබෙරි ටික එකතු කරපුවාම මෆින් එක පුරාවට ලස්සනට බ්ලූබෙරි ටික තියෙනවා. බ්ලූබෙරි ටික බැටර් එකට දාලා ඉවර වෙලා ස්පැචුලා එකකින් බ්ලූබෙරි කැඩෙන්නේ නැති වෙන්න ගොඩක් පරස්සමට හොඳින් මිශ්‍ර කරනවා. මෆින් කප් වල 4න් 3ක් වගේ පිරෙන්න මිශ්‍රණය දානවා. වැලි වගේ හදපු ක්‍රම්බ් එක උඩින් දානවා. ෆැරන්හයිට් 400ට එහෙමත් නැත්නම් සෙල්සියස් 204ට ප්‍රීහීට් කරපු oven එකේ විනාඩි 20ක් බේක් කරනවා. විනාඩි 5ක් මෆින් ට්‍රේ එකේම මෆින් ටික නිවෙන්න තියලා වයර් එකකට මාරු කරනවා. ඉතින් මේ වගේ හීනියට වැලි වගේ උඩට ක්‍රම්ස් දාලා මෘදු මෙලෙක්වට හදපු ලෙමන් බ්ලූබෙරි මෆින් උදේ ආහාරයට තේ වේලාවට ස්නැක් එකකට අරගන්නත් පුළුවන්. ඉතින් ඔයාලත් මගේ මේ ලෙමන් බ්ලූබෙරි මෆින් වීඩියෝ එකට කැමති නම් ලයික් එකක් දාලා කමෙන්ට් එකක් දීලා ජානකීස් කිචන් එක සබ්ස්ක්‍රයිබ් කරන්න අමතක කරන්න එපා. ඒ වගේම සබ්ස්ක්‍රයිබ් බටන් එක ළඟ තියෙන පුංචි බෙල් අයිකන් එක ක්ලික් කරොත් ඔයාලට මේ වගේ අලුත්ම වීඩියෝ බලා ගන්නත් පුළුවන්. අපි ආයෙත් මේ වගේ අලුත්ම වීඩියෝ එකකින් හම්බ වෙමු. ඔයාලා හැමෝටම සුබ දවසක්.